Hi guys. අද ටිකක් දුර ගමනක් යන්න කියලා හදන්නේ අපි. අපි තාම ඉන්නේ ලංකාවේ. අද අපි යන්න හිතාගෙන ඉන්නවා ට්‍රින්කෝල්ට. ට්‍රින්කෝල් තියෙනවා ජංගල් බීච් කියලා ලස්සන හෝටල් එකක්. අපි ඒකට යන්න හිතාගෙන ඉන්නවා. දවස් 3ක ට්‍රිප් එකක්. ටිකක් ලොකු ජර්නි එකක්. බලමු මම ඔයාලට විස්තරම් දෙන්න පෙන්නන්නම් යන ගමන් පාරතොට විස්තර, එතන හෝටල් එකේ විස්තර අපිට යන ගමන් ට්‍රින්කෝලත් මම තැන්කී ඉපර ඇවිදින්න හිතාගෙන ඉන්නවා. දැන් තාම හරිය ෂුවර් නෑ. බලමු එතනට ගිහිල්ලා අපි බලමු විස්තර මොනවද කියලා. ට්‍රින්කෝල්ට ගිහිල්ලා මම ඊටු විස්තර ඔයාලට කියන්නම්. අපි යමු මචං. ලංකාවේ තියෙනවා ජංගල් බීච් කියලා තැන් දෙකක්. එකක් තියෙන්නේ ගාල්ලේ. අද අපි මේ යන තැන තියෙන්නේ ත්‍රිකුණාමලේ. ඒ කියන්නේ ට්‍රින්කෝල තියෙන්නේ. ට්‍රින්කෝල්නුත් ටිකක් එහා කුච්චවේලි කියලා. ඒ කියන්නේ ට්‍රින්කෝලේ ඉඳලා තව කිලෝමීටර් 20-30ක් විතර ඇතුළට යන්න ඕනේ. මෙතනට ජංගල් බීච් කියලා ඇත්තටම නම දාලා තියෙන්නේ. මෙතන ලස්සන බීච් එකක් කැලේකින් වට වෙලා තියෙන්නේ. ඔයාලට වීඩියෝ එක ඉස්සරහදී බලා ගන්න පුළුවන් කොච්චර ලස්සනයිද කියලා මෙතන. මම කලින් කිව්වාගේ මේක ටිකක් ලොකු රයිඩ් එකක්. කොළඹ ඉඳලා කිලෝමීටර් 289ක් අපි යන්න ඕනේ. පැය 6ක් විතර යනවා මෙතෙන්ට යන්න. කියන්නේ අපි දිගටම ඩ්‍රයිව් කරත් පැය 6කින් අපිට යන්න පුළුවන්. ඒකට මං හිතන්නේ අපිට නැගිටට වෙලාවයි. මොකද මම මග තැන් කීප එකක් නවත්තන්න හිතාගෙන ඉන්නවා. අපි දැන් මගදුරට ඇවිල්ලා ඉන්නේ. දැන් ඉන්නේ අපි මැල්චිරපුර. මෙතන මේකට මේ හරියට කියන්නේ කොස් කැලේ කියලා. අපි උදේට කන්න මෙතන නැවැත්තුවා. රොටි කඩයක් තියෙනවා. ඇතුළට ගිහලා බලමු කොහමද කෑම කියලා. යම් මචං. රොටි තියෙනවද? වඳුර වෙන්නේ නැහැ නේ. මම ලියනවා. අයි දැන් අතෙන්ද. අතෙන්ද? අතන එළියට? එතන වඳුරු ගොඩක් ඉන්නවා. නෑ එළවල දෙන්න. යාළුවෝ සෙට් එකක් ඉන්නවා මෙන්න. පල්ලියක්ද? ඒක මැල්චිරපුර මේ තැන ගොඩක් ෆේමස් තැනක්. මං හිතන්නේ කොළඹ දඹුල්ල පාර යන ගොඩක් කට්ටිය මේ තැන දන්නවා. කලින් ගිහිල්ලා තියෙනවා. ඔයාලා දැකලා ඉතින් මෙතන තැන. මම මේ ලොකේෂන් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මෙතන පාස් කරනවා නම් ඇවිල්ලා පොඩ්ඩක් නවත්තලා ඔයාලට රිලැක්ස් වෙලා යන්න පුළුවන්. මෙතන තව ගොඩක් කඩ තියෙනවා. ඔයාලට මේ වගේ ෂණික මොන හරි කෑමක් අරගෙන කන්න පුළුවන්. ගමේ විදියට කාලා යන්න පුළුවන්. ලස්සන තැනක්. කියන්නේ ගොඩක් ගස් කොළන් වලින් වටලා තියෙන කූල් තැනක්. මානසික නිවා ගන්න පොඩක් නතර කරලා යන්න පුළුවන් හොඳ තැනක්.
අපි දැන් ඉන්නේ කන්තලේ. මගේ පිටිපස්සේ මේ පේන්නේ කන්තලේ වැව. මාර ලස්සනයි මෙතන view එක. මෙතන ආච්චි කෙනෙක් ඉන්න අඹ වේකුණා. අපි අඹ ටිකක් කන්නත් එක්ක තමයි මෙතන නැවැත්තුවේ. ගිහිල්ලා බලමු අපි. Dekama? Ah? Ah. අපි යන්නේ රිසෙප්ෂන් නෝගලිනෝ කොහෙටද මාමී යන්නේ මාමී අනේ ඕන යර අංකල් කොහෙද මාමී In 200 meters, your destination will be on the left. හොටෙල් එක කොහමද යන්නේ? මේ පැත්තට මේ පැත්තට යන්නේ හොටෙල් එක. කොහෙද? රිසෙප්ෂන් එකට. Jungle Beach. ඔව්. මේක තමයි. මේක. යොහාන්. අලුත් වල යොහාන්. ඔව්. කෙලිමේ. Rambutan, demi rambutan. Budu amme. Koyed me අපි යවන්නේ. කොයිද යවනවා? කොයිද යවනවා අයියා? සනයි. එන්ට්‍රන්ස් එකේම තියෙනවා. Hi guys, මම දැන් හොටෙල් එකට ඇවිල්ලා තියෙන්නේ. ටිකක් මහන්සි ලොන්ග් ඩ්‍රයිව් එකක් මම කිව්වා වගේ. සිරා තනක් මේක හොටෙල් එක ඇතුළටම වාහනේ දාද්දිම එනවා නිකන් කැලෑවකට ඇතුළු වුණා වගේ ෆීලින් එකක්. මම ඇතුළට ගිහලා බැලුවා සිරා ලස්සන හදලා තියෙන මම ඔයාලට ඔක්කොම පෙන්නන්නම්. ආපු ගමම වෙල්කම් ඩ්‍රින්ක් එකක් හම්බුණා අපිට. ඇම්බරල් වලින් හදපු පට්ට. ඒ වගේ තමයි දැන් ටිකක් බඩගිනි. කණ්ඩත් ඕනේ රූම් එක වලට පෙන්නන්නත් ඕනේ හැමදේම කරන්න. ඇතුළට ගිහලා බලමු අපි. යම් මචං